ඉතින් ඔයගොල්ලෝ හැම කෙනෙක්ම ගොඩක් ආදරෙන් පිළිගන්නවා අද Life with Through YouTube channel එකට. ඉතින් අද මම ඔයගලන්ට අරන් ඉවලා තින්නේ මම අලුතෙන්ම මගේ body care routine එකට එකතු කරගත්ත products මොනවද කියලා ඔන්න unboxing video එකක් තමයි අද ඔයගලන්ට අරන් එන්නේ. ඉතින් ඔන්න මේ brand එක දැක්ක ගමන් ඔයගොල්ලෝ අඳුරනවා මේ මොකක්ද කියලා. මේ තමයි Luvesence. ඉතින් Luvesence කියලා කියන්නේ spa salon brand එකේම තව co brand එකක්. ඉතින් මම අද මොනවද purchase කරේ කියලා ඔයගලන්ට අද වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මොනවද අද මම අරන් තියන්නේ කියලා. මෙන්න මේ body care set එක තමයි අද මම ගත්තේ මගේ අලුත්ම routine එක විදිහට පාවිච්චි කරන්න කැමැත්තෙන් ගොඩක් ආසාවෙන් ගත්තේ මෙන්න මේ products ටික තමයි. ඉතින් අපි එකින් එක බලමු මොනවද මේ products ටික කියලා. ඉතින් මුලින්ම තියෙනවා මේගොල්ලන්ගේ bath and shower gel එක. ඉතින් මේක තමයි මම මුලින්ම purchase කරේ. ඊළඟට ඒගොල්ලන්ගේ තියෙනවා මම කිව්වේ නෑනේ මම ගත්ත රේන්ජ් එක මොකක්ද කියලා. මම ගත්තේ ස්පැනිෂ් ජෙස්මින් කියන රේන්ජ් එක. ඉතින් මේ රේන්ජ් එකේ ඊළඟ ප්‍රොඩක්ට් එක විදිහට මම පර්චේස් කරේ ඒගොල්ලන්ගේ තියෙන බොඩි ස්ක්‍රබ් එක. ඉතින් මේක තමයි ඊළඟට මම පර්චේස් කරපු ප්‍රොඩක්ට් එක. ඊළඟට මම මොනවද ගත්තේ? මම ඊළඟට ගත්තේ ඒගොල්ලන්ගේ තියෙන hand and body lotion එක. මෙන්න මේක තමයි මම ඊළඟට purchase කරේ. ඉතින් ඒගොල්ලන්ගේ එක එක කාලෙට ඒගොල්ලන්ගේ එක එක beauty boxes අලුතෙන් launch කරනවා. ඉතින් ඒ වගේ box එකක තිබුණු products තුනක් තමයි මම ඒ විදිහට purchase කරේ. ඉතින් ඊළඟට මම හිතුවා තව product එකක් try කරලා බලන්න ඕනේ කියලා. ඉතින් එහෙම කැමැත්තෙන් ගත්ත product එකක් තමයි මම චුට්ටක් රෝස මල් වලට ගොඩක් කැමති, රෝස සුවඳට ගොඩක් කැමති. ඉතින් ඒ නිසා මෙන්න මේ product එක මම ගත්තා. use කරලා බලන්න. මේක ඒගොල්ලන්ගේ body smoothie එකක්. මේක rose range එකේ යන product එකක්. ඉතින් Spanish Jasmine range එක වගේ මම හිතුවා rose range එකේ product එකක් try කරලා බලන්න. ඉතින් ඒ නිසා ඔන්න මේක purchase කරා. ඉතින් ඔන්න මේ products ටික තමයි මම Luvesence brand එකේ ගත්ත අලුත්ම product range එක use කරලා බලන්න ඕන නිසා. ඉතින් මේක ගනිද්දී ඒගොල්ලන් මට පුංචි gift එකක් එවලා තිබුණා. ඉතින් ඒකත් මම ඔයගලන්ට පෙන්නන්න. ඒගොල්ලෝ මට මේක ගනිද්දී එවලා තිබුණා මෙන්න මේ products ටික මෙන්න gift එක. ඉතින් thank you Luvesence අපිට මේ වගේ හැම කස්ටමර්ටම purchase කරන හැම කස්ටමර්ටම මේ වගේ gift box එක මේ වගේ gift එකක් tag කරනවා. ඉතින් මේ products ටික තමයි මම අලුතෙන්ම මගේ body care range එකට එකතු කරන්න බලාපොරොත්තු වෙන purchase කරපු products ටික. ඉතින් මේවා use කරලා බලලා මගේ review video එකත් ඔයගලන්ට ඉක්මනටම අරන් එන්නම්. ඉතින් එතකන් ඔන්න Life with Truth එක රැඳී ඉන්න හැමදාම වගේ ඔයගලන්ට ගොඩක් ආදරේ පරිස්සමෙන් සතුටින් ඉන්න.